ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. ආදරේ අහස තරම් Ashini kawuru hari pehara ganna edi. Nattan kaaraka vithara kamba wenne kohomada? Hari wage ahisaka daru. Eya hita manawali ekkenna. Kochchara aasawinda balagena hitiwa sundara. Tama itu nih nani, api balamu, api dasi ini mau agan beri ini kakne. Saroj megar tak nade? No, mangkiwa. Eh madana gende api petuan tama nanti. Bonde kaling, apitnya beri unah nih, oke dana ganda. Oh ini, apitnya bonda kaling kiuwa nang, apit wah bonde deh nani. Ini lagi dayu itu magi itu wawa neba, dem balapan, oh nama laksan kelly ku itu mes sama aja jiwat ini beri he. Ane ede kian nih, mata duka ekider hidup anit kelly lagi ada. Ane ting ekelada pasim pau mewa balapan awani. Ane me topi pita gamma lemba, baladani ne onden na gehati. Bola tarir bola mudalali wage mane bang. Potterat kelle pain ne me. Me balahagan ne pa maging onden ne keret wage ne. Tawat kem wahagan ne winne ekita ne me. Ehna? Anti me di wahagan ne winne are chamin dia ter. Unge kedra ya hadui, camin dia kikare oya udah kie lan, eh mau kie bagatta na, wahakannya ini uut, wahakayaat mukud eva ge kelli bendagel, tuh nadeki, topi wage piri mi, yako, anar polpi tengkapagan puluan yako, lata kelli, mamat kemenne ini oya, geta ambakan. Dunia pencah ambil itu mai niya merasa itu ini, nanti. Munoh, kian apa itu mandarne? Ekni mi, mami ubalagi ngahan nama ikil itu, mukobang ar mudal ali awinetti. Kowe enna coba mudal itu na winna iya hati itu? Iya kada buluan tu, gamat mau na dengu. Hei katih mad. Mage kata hinda mata mai padu ni. Yago! Oh, ni apa? Ni apa?
සංජීවය අද මේ ආවද? අනේ සංජීවය ඉස්පිරිතාලෙලු බං. මේ ඇස් දෙක පල්ල. ඔහු දැක්ක කාලයක් මතක නෑ මල්ලී. මට ඇත්ත කියපන්. දන්නවනේ අපේ හැටි. දන්නවා බං දන්නවා. උඹලා කවුද කියලා මං හොඳට දන්නවා මල්ලී. උඹලා අලු කෝසෝනේ බං. අනේ මල්ලී ඒකන මේ කට ඇරලා බොරුවක් කියන්නේ නැත්තේ. මල්ලී මං උඹලට බෝතල් දෙකක් උනන් දෙන්න. මුද්‍රාලි පොණහේකට දාලා ලෝචන කියලා ගෙවලාසේ රාජාමේ බෙදගි ඉස්සුද බා අම්මේ අම්බල මොනවද කරන්න කියලා නිකන් බලන්න ගියා එහෙමෙද්දි කාමරේ වැත්තෙන් කවුද අඬනවා අඬනවා ඉකිග ගහනනවා හා මං අර හායි ගාලා අරලා දෙපිච්ච නිකන් ජනේල් කවුලෙන් පොඩ්ඩක් ඔලුව දාලා බැලුවා මෙන්න බොලේ මේක නිකන් යකෙක් දැක්ක වගේ වෙරි හෙන්දන ගත්තේ ඉතින් මුද්‍රාලි මොණහේකට දෝ එක එක කාමරවල ජනේල් වලින් ඉබෙන්න ගියේ අනික් කොහේ ගෑවුලා මිස් වෙන කාමර වලට කවුද බන් දන්නේ මේකේ අමරාවතිය මේකේ ලෝචනාය මේකේ සංජීවය මේකේ වාසනාය කියලා මොකෝ නම් ගහලා තියෙනවද නම් කාමර වල ගහලා නැතුණට ගෙදර ඉන්න අයගේ ඔක්කොම නම් ටික නම් දන්නවනේ මම ගන්න දෙයක් නෑ බන් මං අර ලතාගල්ලේ ගුබ්බෑමට පොඩ්ඩක් ගියා ඒ ගිහිල්ලා එන ටිකක් සත්පායෙන් වෙන්න කී සත්පායෙන් වෙන්න. එතකොට තමයි ඒක කිව්වේ ඔය කරුණු කාරණා ඔක්කොම මට. මේ මන්ද නැව ලතා කටත් ලෝචනංගෝ පේන්න බෑනේ. ගම හැමතැනම මඩ ගහයන්. කවුරුද මොනවාද මන් දන්නවනේ මගේ ලෝචනා කියන්නේ කවුද කියලා. ඔව් ඒක හරි. මොනවා වුණත් වරදට සමාව දීලා හරි කරකාර බැනගන්න නියම රාත්‍රිය. මන්දනේ මුදලාලි මුදලාලිත් මේ වලපය ගොඩපය කියලා ඉන්නේ නැද්දි එළුවට මොකක් හරි පිනක් දහමක් කරගෙන බීකිරිට වෙලා ඉන්නේ නැතුව මුදලාලට තියෙන මාර විසයක් තමයි හරි හරි එක්මන් කරලා පාන්ටි දාපන් නා කිවන වලේ මෙච්චරට ඉන්න නිකුල් ටික ඉබේ අපිට උඹ ගැන පැමිණිලක් තියෙනවා මේ සද්ද නොකර කියලා නැකපන් වාහනේට ආදි හරි ඉතින් මුඹ බෑ කිව්වේ නෑ කන මොකෝ තාත්තේ තාම දොරදොර කවදද සර් චමින්ද ඉස්සුවා සර් ඒ තු කිසි දෙයක් දන්නේ නැහැ නේ අත බෑ කැරෙන එක හරි ගහලා ඔකෙන් තොරතුරක් ගන්න හොඳට ගහ හොඳයි සර් සේරම කරන්න ඌ ගල්ලා නැ හොනේ ඌ පැලලා ගේ කියලා මට කියන්න එපා ඌ කියන හොඳට හැගන්න හිටපන් ඕකේ බොස් ඕකේ ඕකේ හොඳට හැගන්න මම බලන්න දරුවා හොයනවා. තාම තොරතුරු නැණනේ. එහෙනම් අපි පොලිසියට කියමු. පිස්සුද? පොලිසියට කියලා ඔක්කොම අවුල් වෙනවා. මම කියන්නේ අපි දරුවාට කිසිම කරදරයක් කරන්නේ නැහැ. උන්ට ඕනේ අපේ සල්ලි. උන් අශේධ නරංගේ සල්ලි බලාපොරොත්තු වෙන නම් ඇයි තාම අපිට කතා නොකළේ? නාලනී කියන කතාවෙත් ඇත්තක් තියෙනවා. ඔව්. උඩා කෙවන්තු වුණාම තිබුණා මේ මගුල් නවත්තන්න. නබන්නේ පා සරලයි අපේ ඥාති යාළුවෝ කොහොම කෝල් කරලා කියන්න පෞද්ගලික ප්‍රශ්නයක් නිසා මගුල් කල් දෙන්නේ කියලා. මොනවා? යපන්. කොහෙද ඇසේ නිවන් ගන් ඉන්නේ? නැහැ කෝ. මං හොර සම්බන්ධ නැහැ. තවත් බලකෝ! ගහන්න බලකෝ! ගහන්න එපා!
ගහන්න නෙමෙයි මම උඹ මෙතන මරනවා ඇත්තටම දැන් ඔබට නිවැරදි දකින්න ඕන නම් ඇත්තටම කොයි දාසිනි මං ගන්න දැනි වතුර නේද ඒ මිනිස්සුන්ට නොකිය ඉඳලා හෙට උදේට මෙහෙ ආවන් පස්සේ අපි කොහොමද මේ මිනිස්සුන්ට මුණ දෙන්නේ ඈ මේ අනික මේ බොන තරම් ඔය වගේ දේවල් ලෝකෙ සිද්ධ වෙනවා රටේ ලෝකෙ මේ වගේ දේවල් සිද්ධ වුණාට අපේ પરම්පරාවේ කවදාවත් මේ වගේ දේවල් සිද්ධ වුණේ නැහැ නේද අනේ අම්මේ මේ දැන්වත් ඔය પરම්පරාවේ පම්පූරි ගහන එක නතර කරන්න මොනවද කරන්න ඕනේ කියලා අපි හිතමු ඔව් ආන්ටි ඒක තමයි මම හිතන්නේ කරන්න පුළුවන් හොඳම දේ. ආන්ටි කලබල වෙන්න එපා. අපිට අශේනිය හොයාගන්න බැරි වෙන එකක් නෑ. වෙඩින් එක නම් ඉතින් දවසක් දාක නාය ගන්න බැරිය. අනේ මන් දන්නේ. අපිට මොකද්ද මේ වෙන්න යන වෙන්නේ ඇයි කියලා. අම්මා දැන් ඕවා ගැන හිතන්න එපා. අපි බලමුකෝ මොනවද කරන්න පුළුවන් කියලා. හරි එහෙනම්. මම සෙට්ටම ගිහලා කියන්න. ඒක නම් හරි යන්නේ. ඒ හරිනේ දැන්. සනීපද? බර මේ බාරත් කොහම හරි දින්නනේ. හරි පුතෝ මේක මතක තියාගන්නේ. මේ ඔය අටමහල් ප්‍රේමෙහිඳ මේ සිරම පිල්ලට දුන්නේ අර අශේනිය. අශේනිය දරන්නේ නේ උඹ ලෝචනාව දිලට දුන්නා. ඔය දෙක තමයි දිනු. හරි හරි දෙයි වැඩක් නැහැ නේ. වෙලා ඉවරන වෙලා තියෙන වෙන දින දේවල්. නේ. මගේ අකාවසන් නැතුව කීප මොකද ලෝචන වෙලා තින්නේ කියලා. තාත්තා කට් කරන්න ඉන්න බෑනේ. නෑ නෑ මේක කොහොමද? ආමන්නේ. මට ඇත්ත කීප මොකද උනේ කියලා. ඔරිදින් දැන් බෙල්ලෙන් අතකනේ ගොම්මවන් කන දන්නේ මාව පව් බුදවට බෙල්ල අල්ලන්නේ අතාරපන් කියන්න සෝරි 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 මේ කියා ක්‍රෝසන් මොකද වෙලා තියෙන්නේ කියලා ලෝජනා වහබීලා වහබීලා හරි හරි දැන් මේ පොඩි එකාගේ මෙතන දකලන තියාගන්න එපා ඒකට එච්චර අමාරුවක් නැහැ ඒක ඉස්පිතාලෙ ඉන්නේ අපි හෙට උදේ බලන්න යන දැන් ඉතින් අශේනින් නැති එකේ ලෝජනා වාරි බලන්න එපේ මචං මට දැන් යන්න ඕනේ බලෝචනාව බලන්න. පිස්සුදු කනෝ මේ මාරයා පිරිමි දෙන්නට රිංගන දෙනවද ගෑනු වට්ටුවලට? උඹට නම් සමරක් පිට ඉතින් සාරියක් හරි ගෞමක් හරි යන්න ගත්තොත් යන්න දෙයි ඇතුළට. උඹ ඉතින් කොහොමත් කරන්න ගෑනු වැඩනේ. ඉතින් උඹ කියන්නේ මේ ඔක්කොම මගේ වැරදි කියලා? ඈ?
Bos, u kisi mithya danna elu ne bos. Mano? U maarya ki. Api ta monad karanne bos? Hari hari, man ta pake kiyana. Inna sera meu aran gilla Sanjeev aran wale. Bos, Sanjeev ayenne den ispirtale. Etana police sing inno. Hari hari police patte wenna dena hama dama man bala karana. Ubala wedi illa kiyala. Oke bos, oke oke. Sudah sa? Udah apa? Sanjeev, kollo. Metana tiyenawa. Dahe mundru siya. Bebasaven kiwot lakshaya. Gani. Meka puta ona vei. Mata salli unne mudrali mahattu. Hmm. Kohomath ithin kaalekin honda wedak aapu nathi eke mata salli unne. Mudrali mahattaya meka thiyaganna. Budhalali mahathaya mata korupu udawu hondatoma athi. Anek ithin man oy naya aragena kawada mudhalali mahathayata gewannada. Kawuda man me salli nayak kiyala kiyuwe? Meka wedakata umbara dena athikarama. E wede iwara wetcha hatiya ubata thawa me wageema gaanak hambu wenawa. Eh mudhalali mahathaya. Ne ochchara gaanak denna tarang koranna thiyena wede mokadda? Ha? Sanjeev, kollo, buta mata keder. Buta Vikram bawa ke kollo gahala panu pula aave. Mang katagala maga veritain ngekila. Bawa deh, nani? Mau nika mal ati ekataranga ganang gatine, eh? Ini pas sih buta mata keder, buta haya dini kapala, pas dini merit pula aave hiwe gya, eh? Anne pula aave buta mau ona una, eh? Ita pasti ubah hiring, dah hasilnya hilang, bermaga berita awa, bukondo tehuwa, bermata kondo terbedakala, mang putih gehuwa, eh, mah yan wahana dunna, beda hasil kau mau diiti, rajek kagi hiti. Esero mau deh bermata kondo rumah tangga ini mudahlali mahatyo, mama kelihi guna kondo terdanne kek. Eh, gitu mudhalali mahathaya thondara dannawane. Eka man nodannawa ya Sanjeev. Uba kelihi guna dannne ekek kiyala man hondara dannawa. Mama dannawa uba mage wachanayak ahaka dannne naha kiyala. Eka ne man uba hoyan aawi. Mudhalali mahathaya ithin issella wede mokadda kiyala innako. Ita passe beri anith dewal. Kollo. Onnoy Samarajeevage kellawa athala daapam ban. Aa. Adare ahasa taram me Samarajeevayage kellawa attarla danna dan Samarajeevayage kellawa attarla danna Mudhalali mahathaya mokotada mata salli denne ha eken den oka apita korapu dewal okkoma Mudhalali mahathayata amathakai kollo Sanjeev oba thama desapalayata podi wedi Buat amu dani naya desa pan hari dewal, buat dani apa? Desa pan naya sadah kali ke miturut, sadah kali ke haturut dekir. Hei kira kollo, apik me saliti kara gina, unno kiu atal damu, deh me magul kirim nitne ani. Mudhalali mahatyo, desa palane kuranne mama nevei, eh Mudhalali mahatela, mama kuranne Mudhalali mahatela ke poster gahana gay. Tamun ansela de parte ke dana yung ke atapaya karla dana kai bitarai. Eh? Indo oka Mudhalali mahathaya mat yage na. Mudhalali magila kello hoyala denda. Iridasa? Ino. Ino. Ila kani. Nai. Mu mata ki karu nai. Iwagi, hundai, balagamu, tega bala.
ayo ikmanta. Hello. Ah, Samajaya Mahathaya. Mama ini kalau betul ali. Ah, dano, dano, dano. Mereka ispi dah lagi tertera abe. Orang makin lama orang agak ter. Sanjaya lagi betul ni Mahathaya. Mana? Enak, ini munat eh, mama Mahathaya kebetulan tarin ni. Kira mana? Hitta dawasnya tu lata. Mama Mahathaya ni boh mari kilo kita tu orang lagat ter. Oh, Mahathaya. Arati cara betul ada boh mis tu di. Itu bagi, pada yang awal nama dengar ko? Eh? Ini mata rapi lagi ni mana? Sally orang terang tiada mana? Oh, dengan apa yang kita pasal dengan Sally kita semua orang tiada? Ia mati? Deal lek apa? Mantip ba? Jaya ba? Hanya balam, hanya, hanya. Ok, kamu kalau duduk kalau balik lagi kan? Ok, kau antar mana Sally? Sumbernya apa? Macam mana? Wart mau tu bela dia ni. Mee bela tu wart loko sali tu apa taruh aja. Taruh aja nak cek ni ente. Tahu mana? Mungkin kau lalu heino. Tika tika langkah tu mungkin hilat dia. Hebat semua ni. Orang mungkin kau dengar matang tiaga ni. Ata mungkin taruh aja kan berlalu tema. Mungkin kau mahu tak kibat tema. Ayuh wart betul. Madat deh mak. Daru itu monharu, mamat meh logi nalar mukul. Mamme, hamadeh mampu kere, kahat, yahat. Madu macir sali deh, macir minus ini deh. Makit daru awa agak deh beru non. Mang, itu meh deh itu bayi non. Am malak ini meren non, macirai. Kau ru meren non, madu khamak ne. Madu makit daru agi nanti deh. Nikam puni, kek umpla tu mama dina, awas sana chance kan. Teruna ni, me deal leka api kalau thariye tan, apitnya raja uru agi inne pulwa, raja uru agi inne pulwa, teruna tu. Ee kohomad mudalal? Ee kohomad kian ne kollo, me deal lek kalau, apitnya hamme nuwa sali rupiah kotiak api yata tan. Dan mekim panas laksya, samrajio man nokia ma dunna, mangia sanjio hamme. Sanjeev itu katakan, Sanjeev yang mereka tu banyak juga. Balapang, man Sanjeev itu kucing orang udah ukur latihan waktu, heh? Orang tu man bicycle deka keran dulu na, rasa awat dulu na, heh? Ispiritale penleya nawasta awat dulu na, heh? Arah samrajiwa itu shorte kat deh, nama set koran dulu na. Ihi gue ke matame laksa panahagan noga udah ukur leh, heh? Adem udah lali, deng ente, uta udah ukur a, uta bicycle deh kut taran dulu na, deng Sanjeev pada. Dah ini laksa sih, ya tak makelau na ani? Ani me balaya musole ani, bah aseti mage salli orang dikelave ni mana? Hah? Yaku, terung ani, me salli di kapi hatat awa nang, apitin ne puluang raja uru agi, teruna? Me, ehwar tarahin de bah mudlali, ekianne salli hamun hama, apit hatare sama-sama bedino agi ane kani? Mata ehun ne asir dah support dak, apa oki hambalan? Nah, mudahlahli mama kini cikwe, sali hambo nama, api atare eva sama-sama mau bedino ada kira. Aau aau, api atare sama-sama bedino, sama-sama, aau, eh, me, eh digio, bat kemeti ni itu sali dia katargan? Ane mudahlahli, mat sali dia kaya agen, kohomari me apa yang gede innoni, ane mudahlahli itu budu bawa hati. Hari hari, ekam betul denna, eh na, me wede hari aja kerapal lah, hari. Hitam udah evena kau tu, kau mi dapa, magi koloti ke watte hitam, eh, spirit ada dapa, eh, Sanjeev ini tu bahin ni koi bela amit, eh pasting kekit dapa, Sanjeev ini anne kuhan tu, keran ni monwad, eh okkum mata dengen tu yang doa, mata kian doa, hari, eh okkum kerela, bila dengen kan doa, kille inna tena, mata cera yoni. Teruna bos, beri dina nikah tidat. Eh nama lagi luaril lah. Dengan nama masali kuttie ganangan lam, heh, masali gan.
Apa hoa pe jiwitnya herla balati, oya pudum idirum shakti mat kelle klochana. Oda kawadawa tuwa wagi wena beri na lochana. Anti mada wagi upu idiyata, mada porondo idiyata makarana idi lochana. Oda goda aktu kai. Mama dana dana mada berati kare kono. Itu ada maik yang dawana, edi wal mehima wenne. Rochana, oya dammata vaira karana ayata. Oyage jeevithayama vinasa kala kiyala. Eth Rochana deyyo apita aayata avasthawak dunna. Ashwini kawuda paharagena. Ashwiniyage parana pirimata ekak panna gihilla wenna athi. Kohoma unath, mama thamath oyage Rochana. Me jeevithaye maha puduma ekak. Mono de una te daba bien, mamá era adre. ¡Tataque! ¡Tataque! Mali, kau beli tiket ke apa ada bang? Mami, papa yang indra patu ella Mali itu, kau kaya apa ya galamila dikira? Kau itu, mangis bintali pete mat tawe nanti. Bola ke kita rayat mama dek kamu doanya nama ni bang. Nee, mana media hati lagi ni? Kaya ni ni? Mee mana ada bang Mali mee? Oh, kerti, oya pang rata telu kui, kukul masui, jang bot telu kui, sosai josui. Kau ada bang macam apa rumusan kem? Betul betul, naya ni ba, naya ba. Mam mehita dua kali ini, umpama katar rahat uye na hindai, umpama kawadawat mageng kisi ma prasnya ahala nanti hindai. Eiting iserum bahannat kaling uttara dene hindai ni malie. Kamanne, pau pau we nu kuti ting koko we nu walune. Hitangko, mam meti kadalum betarangin na. Hello. Me samarjiya mahatya de. O kata karana. Mahatya iduwa gena aranchiyak thiyena mage langa. Ha? Koi dinne? Kena koi dinne kiyala? Mahatya me mahatyata thiyena gulappoda meya mehema kiyanna bae. Apita ottu denna salli one. Salli? Hari salli salli kiyak konada kiyala? Apita laksha Oh laksha kiyak konada kiyala? Laksha 5k one. Hari man denna. Denna. Man ena tara denna. Apa gedet denna? Mahatya, api horu, mangkol lagaario, kapetio. Api teh mahatya tahu ini nabe, api kian teh ada mahatya ini. Hello, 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 hello. Anda ni bang, orang loko-loko Paul lalu orang apa lagi ni? Kata orang ada badinga kan nanti.
ගෑනුද පිරිමිද බං? ගෑනුද මිනිස්සු? යකෝ. හරි අපි හිතමු ගෑනු කියලා. ඔය ලොකු පවුලලේ කියන්ට කටට රහට බතක් මාළුවක් උයාගන්න දන්නේ නෑලු බං. ඒකනේ ඔය ඒකියෝ මේ පානුයි වටක් වලින් හදන ජෑමුයි කන්නේ. හැබැයි ඉතින් මල්ලියේ ඒ කියන්ට හම්බෙන ළමයි ජම්බෝ වගේ. ඇඟ විතරයි බං මොලේ නෑ. ඇඟ මෙච්චරයි. මොලේ මෙච්චරයි. ඒකත් ඒවද? මේ සංජීව උඹලගේ ලොකු එකේ ටිකට් කපල එක්කන් ආවද බං? ටිකට් නම් ගැපුවා. අම්මලාට ගිහිල්ලා එක්කන් ඒ. අනේ හොඳයි. සංජීවයෝ උඹලගේ අර මහත්තයාගේ මගුල කෙරුන් නෑලු නේද බං? උගේ මනමාලිව කවුද උස්සලලු නේ? දම්බර කවුද වා කිව්වේ? යකෝ කවුද කිව්වේ කියලා අහන්නේ? උන්ගේ අලුගෝසුව ටික දුවගෙන ආ මෙහෙට. ඒකෙ මෙහෙ අංගන් ඇති කියලා හිතාගෙන. ඇත්තට කොහෙද මල්ලී උඹේ කිව හංගගෙන ඉන්නේ? මටත් කියහන්කෝ. මමත් ඉතින් උඹට ඕන සපෝට් එකක් දෙනවනේ බං. මොන්න ඔය ටික හදලා ගනින්. විකාර කතා කරන්න නේද? වැඩේ හරි බලමුකෝ. මේ ගේමින්වත් මගේ හොද්ද බොර වෙයිද කියලා. හඬම කියලා උන්නේ මොකද බං? බෙ මූණ බරු ගැහුවේ බහව සංගෙඩියකටද කරගෙනවේ? සංගෙඩියක් තමයි. ඊරේ අර සමර ජීවකාරයාගේ මැරියෝ ටික බේකිරියට ඇවිල්ලා මාව පුදලගෙන ගිහිල්ලා මට තඩි බෑවෙන තැනෙන්ද? ඇයි අර උඹහවල් දෙයක් වලාටද උඹට තඩි බෑනේ? මං කර ඇති දෙයක් නෑ නේද? සමර ජීවකාරයාගේ දුව කවුද උස්සන් ගිහිල්ලා? ජාන් ජහලයයි. උන් සැක කරන්නේ සංජීව අයියා. කවුද මේ අපේ එකම? ආදරේ අහස තරම්. හරි වැඩක් නේ. ඌ ඉන්නේ ඉස්පිරිතාලේනි. උඹ උන්ට ඒ විදියක් කිව්වේ නැද්ද? හරි හරි. එහෙනම් ඕකුන් තමයි හැන්දකොරේ අපේ ගවල් පැත්තෙත් ඇවිල්ලා ගි. ඔවා කියන්න කියලා තමයි මට මේ තඩි බෑවේ. යතපයි සියරම රිදෙනව නැන්ද? ඈ බං. දැන් එතකොට ඔය සමරජීව මහත්තයාගේ දුවව නේද අර සරෝජ් මහත්තයා කරකාර බඳින්න කතා කරානේ හිටියේ මේ ඊයේද අදද? අදද ඊයේද නෙමෙයි. අද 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 තිබුණේ. ඒත් ඒවා කෙරුන්නේ නැහැ. දුව කවුද උස්සන් ගිහිල්ලලුනේ? දැන් ඉතින් සේරම ඉවරයි. මොනවා? හැබැයි පොල්ලෝ උඹ ඔය විත්තියක් අපේ කෙල්ලගේ කනේ තියනවා එහෙම නෙවෙයි තේරුණාද? අපි මේ කබලෙන් ලිපට වැටිලා දාලා පිස්සිලා අළු වෙලා යන්න තියෙද්දි යාන්තම් 99න් බේරුණා. ආහෙමත් ඔය ගිනි ගොඩට පනින්න අපේ කීට මං ඉඳ දෙන්නේ නැහැ.
අන්තර් නැන්දලා දැන්වත් ඔය ටික තේරුම් ගත්තා. අනේ මේ මේ මෝඩ ගෑහිට කලින්ම ඕක තේරුණා. ඒ උනාට අපේ එකීට ඕක තේරුම් ගන්න බැරි වෙච්ච එකයි මට දුක. මම මේ කල්පනා කරේ උකුන් ආයමත් මගේ කෙල්ල පිටිපස්සෙන් එළවයිද දන්නේ අතුරු අන්තරාවක් කරාට. සුද නැන්දේ මං ඉඩ දෙනවද එහෙම දෙයකට? දැන් ඉතින් කොහොමත් මං රැට මෙහි මුර කරනවනේ. මට සංජීව අයියා කිව්වේ එහෙම කරන්නයි කියලා. ඉඳන් කො මං උඹට අර තෙල් බේත් බෝතලේ අරන් එන්න පොඩ්ඩක් ඇඟේ යතුලන්න. එතකොට මේ තවම යටත් කරගෙන ඉන්න මට හිටයිද මේ පලාතෙන් කවුන්සලට යන්න ඉන්න මට තාම බැරි වුණා මු කෙල්ල හංගයි කොහෙද කියලා හොයාගන්න ඈ හරියට දෙන්නදලානි මේක තාම ස්පිටාල්නේ ඕම් මේක එළියට ආවා නම් අපිට කෙල්ල ඉන්න තැන හොයාගන්න තිබ්බා මොකද ඌ එතන රින්ගනවන්නේ ඈ බත්කන හරක බොරුවද මට ඒක දැනගන්න මට සිරිදාසරියන එක දැනගන්න තිබ්බනේ නේ මේ සල්ලියෙන් ගෑයකො මම පෙරදා එක දවසක් දෙන්න මට උණ කෙල්ල හරි මුදලාලි සංජීව මුදලාලිට ලොකු උනාට ඒක අපිට ලොකු නෑ ගසෝගියෝ සංජීව අවතක්සිරු කරන්න එපා එරුණානේ උඹලා වගේ බත් බැලියෝ 100ක් හරි සංජීවත් හරි ඔක ගහන්න ගත්තොත් අපි මෙහි ඉඳලා කම්මුතුයි එරුණානේ ඉන්න ඔකට මූණ දෙන්න ඕනේ සීරු මාරුවට. ඔව් සීරු මාරුවට. බලව්. මම්මේ වෙරේට ගෙනාව රටබඩුවක්. ඔව් රටබඩුවක්. මේ මගේ පුතා. එයි විජේ. මරවරෙන්. මගේ නම විජේ. විජේ කිව්වම ලන්ඩන් වල ඕනම එකෙක් සැලෙන්ඩ. මම මේ පාතාලේ ගේම් දීලා ලන්ඩන් වල හිර ගෙදර මාස 6ක් හිරබත් කෑවා. ඊට පස්සේ මම මෙහෙට ආවේ. ඔයි මම ගේම් දුන්නේ සුද්දන්ට. එහෙව් එකේ මට මේ කොල්ල මොකෙද්ද ඔයි? හරියට හරි පුතා හරියට හරි. ඔය වෙලට කොහොමද දිගට array යන්න? මගේ පස්සේ මේ සීරු දේවල් පුතාට. තාත්තා බය නොවි සැනසීම ගෙදරට වෙලා ඉන්න. අදින් පස්සේ මේ ගේම් එක රන් කරන්නේ මම. දැන් ගියාපල්ලා. ඔය සංජීවයා ඔය කෙල්ල වහංගම් කොහෙද ඉන්නේ කියලා? ඉතින් ඔයි තමුසේ ලන්ඩන් ඉඳන් මෙහෙට ගෙනාවේ ඔය ගැන දැනගන්න තමයි. ආ? Thank you.
Hello? Tata, Seiram Hari. Api tena hoya gatta. Niyamai Puthi, niyamai. Umba aapu dawase mata vasanawa genawa. Salli ganne ekat api otoma karamu. Bohom ita. Mang hema deema set karanna. Okay. Siridhasu, eh? Mung illang kannai hadanne. Sanjeeva eliyata aapu gaamma api penla du. Api mokotada bang illang guti kanni? Etukota me ho tambuwa. Oka ithin guti kala gedara innata. Eka nan etta thamai. Mu dawasaka muge demaupiyantat ekka una ganenna guti kanne ekek thamai. Hello. Sel mahari, kelly inno. Koi dinne? Salli tarang api kelly tar end. Api kelly wa beeran tiang inna. Hei, salli dunna tar basse api kelly wa dinne. Hari aise tanagi na ho? Boss, tawe ka. Api isarin boss tar gaan akive otto tar itarai. Then api kelly wa dinne nisa. Pite boss, digune ya koon? Eki anne laksa dahaya. Hari aise matat tanagi na koi? Tena thamai boss tena meka santi. Tiyona farm meka anne farm meki. Ithin oy mang etana hondata hewwane. Yari boss hoyanda athi. Yunata boss posta peenna athi ahumulu oru una apita peena. Hari hari. Hari mang enna hari. Adiyanta. Adiyanta. Hello. Ah. Mahatya, mama re kahakutu ikesir mudalali, kalua kalua. Hari man tamu saya danno kieno ko. Ina Mahatyo, magi beda kena danno aja nih. Orang mana Mahatya kiu pujir beda kola. Mahatya re dien ne, ar itu rusali bagit aragin. Ekan ne Lanka walandu mudaling, rupiah laksa panah aragin ne, mang kian tan end. Kani tamu saya magi daru gaya gat ter. Gaya gat itu rani Mahatya. Tegi lami apa yang lagi? Hari koi dinne gini logo? Ah, mahatte enno ne, ada guna madit te farm meg gawat. Honai, honai mangen lah. Honai mahatte. Itu udah share orang ini katanya. Udilak sepanai, arud dahai. Mata Paris sama Taranti yang diipa benar deh. Nih membalangan nang, aksi mana? Gondola. Bos. Anu makin dua kaya agan. Gondol madit tu faham mikir lagi tu paling. Itu nak kalu mudah lagi evung itu. Tawat tuh makin kinal. Umur kotam honda sama gapa. Makin itu honda membantu dia kebas sepan, terima? Samar Sanjiva tetapi ini pulang, nanti ke Paris. Honda ibu. Gondola, betul mepar baru jenis apa? Terima ni? Right bos, game ada enam titik ter. Berada hari itu kalau, bagaikan kalau, berapa nama kita ni? Tanpa ni bos. Ini apa yang bok kedin ni? Hari ini kerja. Apa yang mereka umit dana ganda, o na? Api kohomat saturat pahar dengi kila. Api me biur tebu mie idiri tegiyo. Api te saturanya anak presiden di jeta prahar elu ende pulua. Ehinda, api mulim me pradesi watakarum. Oh, bela mulim me turut palya. Oh, bela isal apa? Ekonda, ekonda. Thank you.
නීති කිට්ටු කරමු. මං දොර ගාවට ගිහිල්ලා තුන්නට ගනිනවා. එතකොට අපි තුන් දෙනාම එකට දොර කඩහන ඇතුළට පනිමු. හරි? දැන් ලෑස්ති වෙලා. මූ දෙකට ගණන් කරන්න කලින් අපි බැලලා තෝ. ආයි පස්සවත් බලන්න එපා. මූ වද කරන වැඩෙන් සංජීවයෙන් අපිට අම්බානට කන්න වෙනවා. අම්බානට. ආයි මොනවට පස්ස බලනවද අසෝක අයියා? මෙතන හිටියොත් අපේ දෙමව්පියන්ටත් එක්ක උණ ගැනින්ද කන්න වෙනවා. තුම්. එහේ බං කුරුසේ විස අයියා. මෙතන මේ මොකද්ද මේ වෙන්න යන්නේ? මහත්තයා අපිටත් ඉස්සරලා මෙහාට මිනිස්සු ඉවරද බං? එහෙම වෙන්න විදියක් නැහැ මිනියෝ. අපි තුන් දෙනා හැරෙන්න මේක වෙන කවුරක්වත් දන්නේ නැහැ. අපි දැන් මොකද කරන්නේ කුරුසේ විස අයියේ? නකෝ. කිරෝ. අපි හොරු මංකොල්ලකාරියෝ. කෙල්ලයි සල්ලි අර යනවා මිසක් අපි මෙතනින් අඩියක් කෙල්ලෙන්නේ නැහැ. ඒක හොඳ දැනගනි. හරි හරි. අපි බලමුකෝ මොකද වෙන්නේ කියලා. ඒක නෙමෙයි කුරුදේරිස් අය. ආ. අර ලතා ගෑණි කිව්ව විදිහට සංජීවය කියන්නේ මහා අමාරුකාරයෙක්. ඔව්. අනිත් එක ඕකා මේ ගංකබරිය සේරටම තලනවා. තලලා තලලා ඕකා මහන්සි වෙනවා. ඔව්. මහන්සි වුණ ගමන් අපේ ආයුධ ටිකත් අරගෙන අපි පයින්නවා ඔතෙන්ද. පැනරිලි වෙරලා අපි කෙල්ලව බේර ගන්නවා. ඔව්. කොහොමද ඒක? ශාම් මරු පංකාදී දිරෝ පංකාදී. ඒකනේ කියන්නේ බලියෝ. සල්ලි නැති අපි ෆිල්ම් එක බලමු. හරිද? බලමු බලමු බලමු. දැන් මං ගණන් කරන්න යන්නේ. බලලා ලෑස්තියල්ල. හරි? එකයි. දුවන්න ලෑස්තිය තිරිදාසයෝ. මං පල්ලතෝම ලෑස්ති. දෙකයි. ලකෝ! කීක බලන්න. දලානිගේ දూరు පුතේ එන පාඩනම් ඉච්චර හොඳ නැහැ පැල්ල දුවමු පිස්සු ගකෝ දුක පයි සිරිදාසියෝ මම ලන්ඩන් කාක් එක උබලා බලාපල්ලා මම මුන්ට කරගද ගාපසිරා ඒ බොලෝ අපේ ගුදුර අපිට දියා යකෝ යකෝ වැනි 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 ඒ පාර තමයි මෙහෙට දුවගෙන ආවේ. දැන් ඔයාට කොහමද? දැන් නම් හොඳයි දිනු. ටිකක් කොළුව නරිදනම්. තව ටික දවසකින් හරියයි කියලායි කිව්වේ. එහෙමද? දැන්වත් තේරෙනවද කළ මෝඩකම්මල බරපතලකම? ලෝචනා. ඔයාට මේ ජීවිතය දුන්න දෙවියෝ. ඔයාට බෑ කිසිම හේතුවක් නැතුව මේ ජීවිතේ නැති කරගන්න. අනිත් එක ලෝචනා ඔයා දන්නවද? ඒක නීතියනුත් වරදක්. ඔයා ජීවත් වෙන්න ඕනේ ඔයා විතරක් වෙනුවෙන් නෙවෙයි අනිත් අය වෙනුවෙනුත්. ඔයාට මොනා හරි වුණා නම් ඔයා හිතනවද ඔයාගේ අම්මට පවුලයට හිත හදාගෙන ඉන්න පුළුවන් වෙයි කියලා? නෑ ලෝචනා. ඒ මිනිස්සු මුළු ජීවිත කාලෙම විඳ විඳව ජීවත් වෙයි. දැන් අඩන්නතු ඉන්න ලෝචනා. මේ සේරම හරි. අනිත් එක කතාවක් තියෙනවනේ මිනිස්සු ඉගෙන ගන්න අත්දැකීම් වලින් කියලා. අත් එහෙම වෙන්නේ. අද මම මෙහි ආවේ සතුටුදායක ආරංචියක් අරන්. හැබැයි ඉතින් ඒක රහසක්. මම මේ ලෝකෙ මොනවාට සතුටින් ඉන්නු දිනු? මම මගේ ලෝක බලාපොරොත්තු වෙච්ච හැමදේම සුන් වෙලා ගියාද? මේ ලෝකෙ දැන් මං තනි වෙලා ඉවරයි දිනු. අඩුම තරමේ දෙම්මට මාවත් අයිති නෑ. එහෙම වෙන්නේ
ඔයාට අයිති දේවල් නැති වුණොත් නේද? මොනද දිනු මට ඉතිර වෙලා තියෙන්නේ? මොනවද මට අයිති වෙලා තියෙන්නේ? ආදී සේරම මට නැති වුණා. මං දැන් තනි වෙච්ච කෙල්ලෙක්. එහෙම වෙන්නේ ඔයාට අයිති ලොකුම වස්තුව වෙන කෙනෙක් අයිති වුණොත් නේ? හෙදේ නැති වෙන අවාසනාවන්ත දවස අද දිනු. මම තේ දවස බලන්න ජීවත් වෙලා හිටියනේ. අනේ පිස්සේ අහලා නැද්ද කතාව? හැමදාම නියං එකදා වැහි වලා වෙයි කියලා. අද සරෝජ් කසාද බැන්දේ නැහැ. මොනවා ආදරේ අහස තරම් සරෝජ් බැන්දේ? ඔයා මට බොරු කියනවා. මීට කලින් මම ඔයාට බොරු කියලා තියනවද? ඉතින් දිනු අද නියගේ වෙඩින් එක පොඩ්ඩක් ඉන්නද විස්තරේ කියනක මාර වැඩේ ලෝචනා වෙලා තියෙන. ඊයර කවුද ශේනිව අරගෙන ගිහිල්ලාලු? මොනවා අරගෙන ගිහිල්ලා? අරන් ගිහිල්ලා කියන්නේ පැහැරගෙන ගිහිල්ලාලු. මොනවා? ඒක තමයි ලෝචනා කියන්නේ හරි පුදුමයි කියලා. හැමතැනම හෙව්වලු. තාම කිසිම ආරංචියක් නැහැලු. හැමෝටම කතා කරලා කිව්වලු වෙඩින් එක කල් දැම්ම කියලා. ආ වව්. ඒක කිව්වම කෙල්ලගේ මූණේ තියෙන හිනාව. අනේ නෑ දිනු. කාවත් රිද්දල සතුරු වෙන්න පුළුවන් කෙල්ලෙ නෙමෙයි මම. ඔව් ඔව්. වයිති වෙස්සන්තර වෙන්නනේ යන්නේ. දැමම නිවන් දකින්නද යන්නේ? ඒව පුළුවන් වයසට ගියාම. දැනට මේ ගී ජීවිතේ ගෙවලා ඉන්න. මොකද මේ දෙන්නේ සතර කම්මාන්තරේ? ආ මේ මෑණි. සතර කම්මාන්තරයක් නෙමෙයි නංගි. පිස්සු නැතුව ජීවත් වෙන්න කොහොමද කියන මන්තරේ මට මතර මතර හිටියේ. අනේ හොඳයි. දැන්වත් එයා මේක ඉගෙන ගන්නවා නම් ලොකු දෙයක්. නෑ නෑ නංගි. දැන් අපේ කෙල්ල හැදිලා ඉන්නේ. හෙට අනිද්දම ලස්සන කොල්ලෙක් හොයාගෙන කසාද බැඳලා හොඳින් ජීවත් වෙනවා. නේද ලෝචන? අනේ දිනු. මට ඕන නැති කසාදයක් නෑ. අනේ මේ හැමෝම කියන්නේ ඔහම තමයි. ටික දවසක් යනකොට ඔය සේරම අමතක වෙලා යයි. ඔය සේරම තියෙන අදහස් වෙනස් වෙලා යයි. ඒ වුණාට මං එම් වෙනස් වෙන්නේ. අනේ ඔක්කේ. ඔයා දැන් පොරොන්දු වෙලා ඉන්නේ. ඔන්න ඒක වෙනස් කරන්න. පිස්සුද නාගේ? මෙයාට දැන් උන සේරම අමතකයි. මොකද ඉතින් මෙයා ටෝනි දෙට සේරම සිද්ධ වුණානේ. මොකක්ද ඔක්කේ කතාවේ තේරුම? ඒ කතාවේ තේරුම හින්දා තමයි මෙයාද hina වෙලා ඉන්නේ. අනේ ඔක්කේ මොකද්ද කියලා කියන්නකෝ. අද සරෝජ් කසාද බැඳේ නෑනේ නංගි. මොනවා? මට සමා වෙන්න ඕනේ මේ වෙලාවේ මෙහෙම දෙයක් කරන්න සිද්ධ වුණාට.
Nona korona sapi aku udah gini anda, Patau itu ada sapi wajib ada di dalam nona. Wong berkiuan ini nona, mereka itu mata korona dia nasi apa lah dia teh, besa sapi mahalu kekak nebe nona, apa kerono? Oh itu, kamu sekomat minus marne kane? Halu goswa. Apa yang kau kibu? Mana? Wedi tanggulan nahan deh pak? Hari? Wedi tanggulan lau itu mana? Bang bola ayat ada kau lihat nama berapa? Helen beri, Helen. Ayah ko, umpamai apa landan itu agak tadi? Nona me, umpamai boru itu tanggalan dah dandi pa, anak berkayam dia. Eka kala, kita ini anak kan separuh meja bela hidup ya. Kamu sekarang demam apa kita ini awan ni? Nono, mang bo tau dahos dek tu nukin kita ini awan apa? Itu kan umpamai tanggalan itu hidup pa. Mau tuh Tony make kerja ini dah sendir, Hei, poli purasnya aktif no. Mamma yang kedering ini itu yang hamas hari ini kemar. Mana sedih deh no, nona bandela dalah angkat. Ahi, tamu sih mau main bawa deh ini. Muka tuh mantan tamu sih lekar berat. Umbo berat deh kerja matanya bayi nona. Berat deh kerja matanya bayi. Nalini, nalini mama lesin parangan ini ni. Mau hari, ambil ikan tu. Mina sering mama pernah. Makai dua ke magulah kahdu na, hari. Abi, abis sarojo magulah tapi ada hari ni. Abi, tahu kahdu ni? Mina dia kau tu, macam. Oya monod sumber mek iya mana? Orang pisu deh. Metana di ranat paradi ranat meka selamak ni me. Nanti bila ini apa daru? Wagud desa malu selama dengan orang nawat tanda. Orang orang selang kerana desa malu tekan ini. Orang kita ruat tek. Ikhun terima tak dia kan? Nalni, nalni, mama punya pulang. Hemat deh, mau kerja dini. Makai dua biar kan itu. Enaknya jawab polis itu ya ni. Nalni, polis ini mediat kerana ini kisah dia kerana. Nikan nanti pasnya hati ini mendatang mai. Ini polis ini mediat tu nama. Orang godat tenggel mana lagi? Apa yang lamaan itu masalah kerja lek atau ruangan terang ke nampu? Ani kan mewah ke situ ruangan terang melati. Itu kerja gua mana untuk kerana dani? Untuk orang melawan kapai daru ayam nak udah balak ni untuk dani? Masih ada kan? Aku tidak pernah tuan kapak ni. Mang honda ini ni mana? Honding ini hadir nara ke mana? Makai jiwit mata orang kerana dewan mang honding hari nara ke hari kat. Mang mulim beli honding makai dua bayar. Dan mengayuh agan ini lagi. Ataki, ataki. Ah, camin dia. Bawa tu bawa mali. Muka bang boy korang kahan ni? Ada ini sahaba, ada ini sahaba.
Apada bola? Hei, parumbat bambu ke dunia? Lohcana tadi bebat? Udah bisu tuh, Pak? Lohcana mau kena matakan? Udah nol lah, tak? Mang itu yang podikal ini dalam lohcana yang kita adri kelar. Hei, titik ini kayak gue lu angkat kelar. Wes serabu nih arah kar kar yang hindar. Nanti mana keran nona ukur mahari korla maru na. Nih tinggal aja insya allah wajan nangi. Tapi sekarang aku ispiri tali dapat lah indah level lah. Orang dah enggak terlalu lain. Eh? Iki wa kider ikang awa deh bang? Itu kur Sanjiv ya? Ya tam ispiri tali. Mama gila wajan nangi kider ikang awa. Mokad bang umbat une? Mokad kira kira pangku une? Mau isu apa? Arung isu? Arung kewe kau deh bang? Business car ya ge untik. Itu kudu umbat sambandu nad bang, ek ek dua ku dalan na? Bukod dani uge dua ku dalan lagi? Me camin deo, bola dan neti godak dewa, me lata ka dan nama bang? Eki wa kuda lagi ngegiya kela, umbo usagi ngegila unda temu umbat tadi bawa. Bener eki wa. Iit pasi Sanjiv ya tuh unda temu tadi bala, eki wa apa wa lagi ngegiya. Ini, itu kudu apa sih erat temu ulang Magi idea ekra dina magi wa, lakce pa. Mangi itu wa. Mang itu amom paraku eno kota, me harak renam, muka kari wijum beriak keragaan neti kiala. Latake, monod bang bumi kiawan ni? Mali, me mam monuhari kiwa de bandeng, neba, me mam mukut kiwe neni. Monuat kiwe ne? Bukan hormat dan ini Sanjiv aja, ekibu kudelang ya kira. Ani teteh hema kudelang ya nang, umpetan mukutan dekat laksa pahak lebeni. Ah, umbala serama sette lah, game mereka dulu nani ekit. Ani me camin dio, umpetu uttara patra bandi nung bebetar polisi ini me ini, umpet bonda aman am bila palea nyane tenek, anungge sih ini kiraan netu. Hendah bi balaga muko. Malah share malah ikut villa plan neka gahala, ahin sekar mau matu kelani. Ikalah matu unta kila gutian nuah. Then salit ganai balagi ni ne? Kamu salit ganai hati? Enam prasna wedi wenwa ne dale ochna. Dengo ala mukda kerana hita agi ni. Wedi ne kak dal langkai ne. Ani mande dino. Saroji ta agi ne. Wedi ne kelang mula pen leang. Ekanang hondai. Habai tim Paris sami. Mangu ata dawasa kiuwa mata kada. Gendera kekas selang kerana honda palapurud dakti eno ni kela. Hebei awe hadanne gendera tekas selang kerana neme. Gendera te panin. Eka hari te, jiwitat maranya tekas satanak pagi. Awe kete last dulu aja na. Ane mandan ne dino. Sarojne tu jiwat dino kian ne. Hari te gendera te panla mer meri jiwat dino awagi lada. Mati sarojne dulu kiat ne dino. Me, ocehra awang kwenye nang hadar Nepal ocehna. Beri belawat sarojo ata netuno, ada pisu hede. Gianu api, on madekru muna dene last telain non. On maduka kat. Matu on maduka daraga ne puluan dina. Eh saroj, modi.
ඕනම දුකක් කියලා කිව්වේ ඒකත් එකක් තමයි. මට එච්චර අයියක් නැති වෙයිද නෝ. හරි. දැන් ඔයා මොනවද කරන්න යන්නේ? මම මේ ලෝකෙන් සදාටම යනවා දිනෝ. සදාටම. මොනම? ඔය පිස්සුද? හරි හරි හරි. යන්නකෝ. යන්නම යන්නකෝ. එතකොට ඔයා හිතුවද සරෝජ් ඔයා වෙනුවෙන් ටච් මහලක් හදලා ඒකට වෙලා අඬන්න ඉදී කියලා? ලෝචනා. නිකම් මේ බොළඳ කතාවක අහිංසක චරිතයක් වෙන්න එපා. මේ ජීවිතේ ඔයාගේ. ඒක නැති කරගන්න තරම් මෝඩ වෙන්න එපා. හරි හරි. අපි දැන් මේ කතාව අමතක කරලා දාමු. ඔයාට එහෙම දෙයක් වෙන්නේ නැහැ. අපිවත් එක්ක ඉන්නවනේ. එහෙම දෙයක් වුණත් කමන්නේ නැහැ දිනු. මං දැන් හිත අදාගෙන ඉවරයි. පිස්සි. ඒකට තව කල් තියෙනවා. හරි අපි හිතමු ඔයා වහ බිව්වා කියලා. ඒ වුණාට ඒක දෙවියෝ පිළිගත්තේ නැත්තම් ඔයාට වෙනවා දවස් දෙක තුනක් ස්පිරිතාලේ ඉඳලා ගෙදර ඇවිල්ලා සරෝජුයි අශේනි ජීවත් වෙනවා බල බල ජීවත් වෙන්න. එහෙම නැත්නම් ඔයා මොනවද කරන්නේ? දන්නේ දිනු. දන්නේ නැත්තම් ඔය වගේ පිස්සු වැඩ කරන්න හිතන්නවත් එපා. ආදරේ අහස තරම් මුදුම බේරිල්ලක් තමයි බේරුනේ. මන්නම් කියන්නේ උඹලා මැරිච්ච අප්පච්චිම තමයි උඹව බේරගත්තේ. උඹට උන්දගේ බැල්ම තියෙනවා. අනේ අපේ උඹට මොකක් හරි කරදරයක් එම්ම වුණා නම් දෙහාඳුරනේ මං කොහොම ඉවසා ගන්නද ඒක. අනේ මට සමාවෙන්න මගේ අම්මා. බෑ මෙහෙම මේ වගේ මෝඩකම් කරන්න එහෙම යන්න එපා උම්. අයියා කවද විතරයිද? අයියා මෙයා දෙහෙටම වගේ එන්න පුළුවන් වෙයි ගෙදර. දෙයියන්ගේ පිටින් උට දැන් සංගීපයිනේ. කොහොම හරි ඉක්මනටම අයියා බලන්න යන්න ඕනේ අම්මා. හරි හරි අයියා දැන් ගෙදරේ ඉනේ. ඒක නෙමේ. අර මහත්තයා. ඒ මහත්තයාගේ මගුල කැඩිලාලු නේද? අම කොහොමද දන්නේ? මටත් ඉතින් කණින් කුණින් ඇහෙනවා ඔව්වා. අනේ ඔව් අම්මා. අශේනිව කවුද පැහැරගෙන ගියලලු? මොනවා? ඔව් අම්මා. තාම හොයාගෙන නැහැලු. ඒකෙන් පස්සේ මගුල කල් දාලලු. දෙයියනේ. අනේ මගේ රත්තරන් පුතේ මං උඹට වැඳලා කියන්නම්. උඹ එහෙම ඕකට ආයි කරගහන්න එහෙම යන්නේ නැව. අපි ආවල් දෙයකටද මං කළු ගලේ ඔළුව ගහගන්නේ. උඹ දැන් හිත හදාගනි. මං අයියා එක්කත් කතා බහ කොල්ලා අර මාටින් කපුවට කියලා උඹට හොඳ තැනකින් හොඳ මහත් එක්ක හොයලා දෙන්නම්. හරිද? අපේ දුප්පත්කම අපිට හොඳයි බං. මං දන්නවා පුතේ උඹේ හිතේ තියෙන ගින්දර. උඹ දැන් හිත හදාගෙන ආගමට දහමට ලං වෙයන්. උඹට තේරුණාද? ඇතිවීම නැතිවීම කියන එක ලෝක සුභාධර්මිනේ. දැන් බලාපං. අපේ බුදුහාමුදුරුවෝ බුදු බව ලබන්න
tamungge bariyawai daruwai dennawa therla gi isin ya sodara devin wahanse moku alluwada balapunada panana gattada waha biwwada ibasagena daragena hitiya eka ne buduhanduranta budubawa labanna puluwan une attarima tamai lokiye jeevithe umbat ඒ මහත්යට ඒ මහත්යගේ ගමන යන්න ඉඩ දුන්නායි කියලා හිතාගෙන හිතාදාගනින් දුවේ. ඒකයි කරන්න තියෙන්නේ. පුතේ අපි හැන්ද කොරේ පන්සලට ගිහිල්ලා මලක් පානක් පූජා කරලා හිතාදාගමු. හොඳේ. උඹට සැනසීම ලැබෙන්නේ එතකොටනේ. ඕවා. අපි එහෙම කරමු. තවසේ ආවදලු ගෝසුව මීට වැඩි හොඳයි මම මරලා දැම්මන අවදයක අලු ගෝසුව ඔව් මම මේ උඹව මරන්නනේ හදන්නේ හ්ම් ඒකනේ මම මේ උඹට උදේ දවල් කෑම අරන් එන්නේ අනේ මේ තමසගේ ඌරු කෑම මං කන්නේ අරන් එනවා ඌරා ඌරා කවුද ඒක ඌරා තමස තමයි ඌරා මේ උඹ මගෙන් කණ්ඩ හදන්න බාන උනා. ඇයි? තම්සපට ගහන්නද? ගහන්න තමයි කො. ඇයි බෑ කියලා හිතුවා? කෑනුන්ට ගහනද මිනිහ කොන්දක් තියෙන පිරිමි? අර පලයන් ඕන යන්න. යකෝ ලෝකෙ ඉන්න ඕනම ගෑණියෙක් කරන්න තියෙන දහ ජරා වැඩ ඔක්කොම කරලා පිරිමින්ගෙන් ගැලවෙන්න කියන කතාවනේ ඕක. උඹ හිතන්න බාන උනා. මේ සංජීව ගෑනුන්ගේ පදේට නටන උරුබක්කෙක් කියලා. මං ගෑණියෙකුට ජීවිතේ තුන් වතාවක් සමාව දෙනවා. හැබැයි තින් හතරවෙනි වතාවත් ඒ ගෑණි මට ඒ වැරද්ද කරොත් මං ජීවිතේට ඒකිට ගහන්නේ නෑ නෝන. අම්මපා. ඒක පාරින් මරලා දානවා. ඔව් ඉතින් තම්ස මට දැන් කරන්න හදන්නේ ඒකමනේ අලු ගෝසුවා නෝනා උඹ මගේ ඉවසීම පරීක්ෂා කරලා බලන්න හදන්න එපා ඇයි තම්සට මොනා කරන්නද තම්ස හිතන තරම් ලේසි මා මරන්න හම්බෙන්නේ නැහැ හොඳ හොඳ සංජීවයා මෙච්චර කාලෙකට ගැරණි මරලා නැහැ. හරි. මේක බං උඹ වගේ උඩැක්කියක් මරලා මොනව ගන්නද? නේද කියන්නේ. එක උඹේ හැමෙන් අතටක් තියනවාද බලපන් අඩු ගානේ ඈ ඔන්න වඳුරෙක් වගේ මැරුවා නම් අඩු ගානේ උගේ හැම හරි ගන්න තිබ්බා බෙරයක් හරි බඳින්න හැටි විතර බකමුණා තාත්ත උළු බක්කා දුව බකමුණා ඈ
Nadia! Siridhas, Mudralali, mungkin nama kau apa? Mungkin kiwi Mudralali, Mudralali ke nama deh? Jago, mak mata mukia kan loh, eh? Mang kiwi buat telkaga huru tal kerne kaki nama kau apa? Vijay Mudralali, Vijay. Jago, ipar mea, temea ke puta, ke nama mata kene tuh ya? Mak tu mak kiwi? Nee, Vijay Mudralali, Vijay. Hai Bang Vijay, umur dah anu ada, macam mana Vijay kira jam ayah kira? Mami tinggal di dalam selap bodi ini, itu mati orang mati katanya nih. Siri Dasu, mau bodi bela mikir entah mana honda, loko bicara kayak berat. Ayah muda lagi. Hanya amma pap mati enak kenti abang, heh? Mau ipudi di dalam sini, mama hari ini santosuna, hina hauna. Maka parapura ini anak putih kupan nak kira. Ia depan se, mak mereka orang spiritual dia. Orang neta itu pun nurse kene kia pi, mereka nama dia nak kira. Mak mara kesel kaya ngan dia put saya kira pada dia tau mikia. Yang aku tu mak dekka, gamur picture hold dek. Ah, mudahlah ini, penne gaman demak, gamur apa? Hei aku, dia mereka yang nama gamur tu. Aneh ni, ni. Vijay mudah lah, Vijay. Eh, na, ya aku kena deh apa, madin painnya tu. Eh, gamun picture role ke dalam tu puna main size Vijay Kumar tu mahatya ke pintu raya, mamai raja picture ke. Ya kan tenggal kada lagi na, Vijay Kumar tu mahatya eno. Mangi tu dawasa khawatir mangi putat mewah ke wehi kira. Eh, kai boleh muat mangi nama demi. Ii tapas mamu, pitra deh kira gen luah. Demi Lanka orang gerah lah, mangi kaya mana I bar dulu ni. Kelak kerangin, ayo, itu hitung bokong mi guriti kala, mu hatar gaten kita lah awa, he? Ayo, mu utama bidang kupu salli, serem aku wanda behapu kelak gahar dahu poro agi guna, ekka minyak utar gahala, kelak biarkan beru guna. Orang gaya, uye kek ni mendaatte, minisu goda. Muka, kau tu boleh? Ini macam memilih su polisi entry ada ni. Ini kerana memang amat kalpana kerana. Sama hari entry ada munar hiri hari kerana kita bayar dan ni. Me, mami nikah ngahan ni. Umbeh mami kes sekar samband jak ni ane. Pisu tu bang? Begitu ada mami, mata cerah pisu hati ni aje. Tapi macam ni tiap petem belu ot, mereka berada karya hati itu, wedi barai beten ni umpat. Mungkin mereka sedih dengan hema dekim ma, antipun wasi bela ti ni umpat. Mereka khata lagi ni tepang, mulu kederam gini aila ti nama lama umpat balan mereka pedru dalam mereka mawat ti gini talu bola marla dana, ha? Ho, kalau bela ni papa, ame bihiluan negeri. Mi, umpama kehilangan polisi entry agak dah mahu tengah tergunan ni. Mata itu ready pada kat gamanak tiap hari yand. Hmm? Eh, kau itu lochana lagi terus? Betul, mai masang eh, dawas itu hari. Amba magi itu kira ni pula ikam ikam umpan ni. Ani macam ni, maa wanda nana last ni nipa mang udin nampal leh honda terendak ni ni. Hari, mana benda, matang gue gamang gue terendak gahan nipa, hundi. Ayah aku me vechya wedewal hati aja,
අපි හැගියොත් එහෙම අර සංජීව අපි දෙන්නා මරන් කයි මේ උඹ හින්දා ඌගේ නංගි සීදී නස ගන්න හැදුවා ඌේ කේස් එකට ඇත්තේ වෙඩි කාපු ඌරා වගේ ආවේශ වෙලා අනිත් එක අමතක කරන්න එපා සමර ජීවයා හොඳේ ඌත් ලේසි පාසු බඩුවක් නෙවෙයි ඌ හොඳට උඹ ගැන සර්ච් එක දීගෙන ඇත්තේ මෙන්න මේ හත්පලේ ගා ගන්න නැතුව අපි මෙහෙට වෙලා ඉමු හැමෝම හදන්නේ මාව බිල්ලට දීලා කොහොම හරි තමන්ගේ මඩිය තර කරගන්න. අපේ ඌ හදන්නේ මාව බිල්ලට දීලා කොහොම හරි මගේ කෙල්ල උස්සන. මම මුන් ගැන දැනගෙන මහුණා. තවත් නම් මට මුන්ට අහුවෙන්න බෑ මුදලාලි. මං දුප්පත් මිනිහනේ මුදලාලි. හරි මං බේබත්යි කියලා කියමු. ඉතින් මාත් මිනිස්සෙක් නෙදේ ඉන්නේ. හරි හරි බං. දැන් ලෝකෙටම අනුම්පද කියලා හරියන්නේ නැහැනේ. උඹට වෙච්ච දේ ගියා. ලෝකෙටම අනුම්පද කියන්නේ නැහැ මුදලාලි. මං කියන්නේ මට මේවා කරපු අම්ප මේවා කරපු උන්ට නම් හොඳක් වෙන්න එපා දෙයියනේ. මේ නවත්ත කඩින් උඹේ සාප කිරිල්ල. උඹ මෙතන සාප කරන්නේ මේ හැමදේම මංකලා වගේනේ. මං සාප කරන්නේ මේවා කරපු උන්ටයි කරවපු උන්ටයි. දැන් අන්තිමට මොකද්ද උනේ? මුන් සේරම එකතු වෙලා අන්තිමට මාව ගොනාට එන්න. සමින්ද මේ මගේ යකා උස්ස ගන්න එපා වෙච්ච දේ කියපන් මටත් කරන්න පුළුවන් දෙයක් තියෙනම් කියහන් මං කරන්න අපෝ අපෝ ඔය පඩියෙන් කපන උදව්ව නම් මට ඕනේ නෑ මුදලා එහෙන් අර යකාගේ මනමාලිය සංජීව අයියා උස්ස ඈ මුන් එකට හිටු මාවත් පාවලා දීලා අන්තිමට අර මහයකාගෙන් සල්ලි වගේක් කරගෙන ඒකත් බෙදාගෙන මුන් මහරෑ තිස්සේ ඇවිල්ලා මාවත් උදලගෙන ගිහලා හොඳටම තඩි බෑ මොංගෙන් ගැලවිලා කොච්චර අමාරු වෙන්ද මුදලාලි නෑ නෑ නෙමෙයි යෝ මං හිතුව අර බහවිවට පස්සෙවත් අර ලෝචන් නංගිගේ හිතේ තිබ්බ ආදරේ මැරිලයි කියලා කොහෙද ගැමුක්සොන් බිවට එහෙම දෙයක් වෙලා නෑනේ ඇයි බොල බූරු ඔබ හිතුවද ගැමුක්සොන් බිවා මැරිල යන්න ඒ කෙල්ලගේ හිත කියන්නේ වල්පලයක් කියලා පොඩ්ඩක් ඉවසපන් ඉවසපන් මේ කොල්ලෝ මේ පාර තියන නියම් ප්ලෑන් එක. සල්ලි ටික මට ගන්නයි, කෙල්ලො උඹට ගන්නයි. මුදලාලි මේ පාර පඩියත් මගේ කපා ගන්න දහද? අනේ අනේ. ඔය ප්ලෑන් නෝන්නේ. සුමනාගල් කොරන්නේ. මේ බන්දනේ අවශ්‍ය නැහැ. උදේ ගිහම තාම ආවේ. අපි මිනිස්සයෙක් කියන දෙයක් අහන එකක් ඈ. වසුන්දරා. අපිවත් පොලිසියට ගිහිල්ලා පැමිණලක් දාමුද? ආන්ටි, මේ වෙලාවේ අපි කල්පනාවෙන් වැඩ කරන්න ඕනේ. මොකද අශීනගේ ජීවිතය අනතුරේ. මොකද දැන් අශීනි උන්ව අඳුනගෙන තියෙන්නේ. ඒක නිසා ජීවිතේට කරදරයක් කරන්න පුළුවන්. ඒක නිසා අපි අශීනිව හොයාගන්න ගමන් පොලිසියට නොකියයිමු. අනේ වසුන්දරා. මගේ දරුවට කරදරයක් කරයිද? ආන්ටි කවුරු හරි අශීනිය පැහැර ගත්තා නම් ගත්තේ කාරණා දෙකකට. එකක් සුමන අංකල්ගෙන් සල්ලි කඩා ගන්න. එහෙම නැත්නම් මේ මගුල වළක්වන්න. ආදරේ අහස තරම්. ඒත් සල්ලි කඩා ගන්න අශීනිය පැහැර ගත්තා නම් මේ වෙනකොටත් අපෙන් සල්ලි ඉල්ලන්න ඕනේ. දැන් අපෙන් සල්ලි ඉල්ලන්නේ කළු මුදලාලි විතරනේ. ඒකත් අශීනිය බේරලා දෙන්න. දැන් ඒක නිසා අපිට දෙවෙනි හේතුව පැත්තට හැරෙන්න වෙනවා. එතකොට කාටද උමුණ උනේ මේ මගුල කඩන්න? අර ගොබ්බෑ මේ උන්ටද? අනිවාර්යෙන්ම. ඒත් වසුන්දරා සුමනි මේ ගැන හොයලා බලවනේ. ඒ කෙල්ලගේ අජ දැන් ඉන්නේ ඉස්පිරිතාලේ. ඒ කොල්ලගේ ගෝලයන්ටත් ගහලා මේ විස්තර ඇහුවලු. උන් කිසිම දෙයක් දන්නේ නැහැලු. ආන්ටි, ඔවුන් කබරෝ වගේ මිනිස්සු. ඔවුන්ගේ වචනයක් ගන්න හම්බ වෙන්නේ නැහැ. අපිටම තමයි අශීනිය හොයාගන්න වෙන්නේ. ඒ කොහොමද වසුන්දර? Thank you.
උඹේ අතින් ව්‍යාපු බද්දින් ගක්කන් නැතුව මට හරියන්නේ නෑ. දරුවන්ගේ මූණු බලන්න නැතුව මට ඉන්න බෑ කියලා. අව පුතේ. අනේ ඉතින් අපේ කරුමෙට තමයි මේ මිනිස්සයා අකාලේ මිය පරලෝ ගියේ. අම්මේ. අනේ පුතේ. මාත්ට තේඩින් ගක් හදා දෙන්නද? දැන් එපා බං. ඊට කලින් පොඩ්ඩක් නා ගන්න ඕනේ. හා මුතේ. ඔය ඔය උඹේ ඔළුවේ බත් ඇටනේ. ඈ. මේ උඹලගේ ඉඳුල් ගඳ කුත් එනවා. මොකද උනේ? මේ වෙලහින්නම් මගේ ඇඟට කඩාපත් උනානේ බං. මොකද්ද බං ඒ කතාවේ තේරුම? හරි හරි ඒව පස්සේ කතා කරමුකෝ. අම්මේ. ලොකුණන්ගේ මොකෝ කියන්නේ? දැන් ඒකට මොකුත් ඇඟේ අමාරුවක් එහෙම නැහැ නේ. ඔන්නේ මල්ලේ ඇති සැප පිටි වගේ කුයි පළතුරු වගේ කුයි. බේකිට හදලා දෙයන් අම්මේ. අපේ බොක්කල් වලට ඉතින් ඕසෙත් වෙන්නේ නැහැ නේ. දැන් කෝලුකු නැගි. හරේ ඉන්නේ ඇඳට වෙලා අඬ අඬ. එමුකෝ බං කඳුළු හලන්නේ. ඈ කරදරයක් වෙන්න මම ඉඳ තියන්නේ නැහැ ලොක්කේ. මේ හැම දෙයකටම උඹේ අයියා ඉන්නවා උඹේ ළඟ. තාත්තට උණු පොරොන්දු රකින්න මං ආයේ ආව බං. උඹ මැරෙන්න ගිය බං උඹ ප්‍රේම කරපු මිනිහා වෙන ගෑණියෙක් බඳිනවා බලන් ඉන්න තරම් උඹේ හිතේ හයියක් තියෙ නැති හින්දානේ බං. බඩයි මරන්න වෙන්නේ නැහැ මගේ නංගියේ. මම උඹ හින්දේ මගුලක් කඩලා දැම්ම බං. මොනව? හේ මගේ රත්තරන් අයි මන්නේසා පව පුරව ගන්නෙ. හේ ඔය එහෙම දෙයක් කරේ. ඔකේ. උඹ අයියා කියන්නේ බං බේබද්දේ. අලුගෝසුවේ. මගේ ජීවිතේ කොහොමත් පව වලින් පිරීලා බං තියන්නේ. දෙවියන් උඹ හින්දා තව පාපයක් එකතු වුණා කියන්නේ පහළක දෙයක් නෙමෙයි බං. මට ඕනේ උඹේ ඇස් වලින් ගලන කඳුළු ගැට නවත්තන්න විතරයි බං. හරි හරි. දැන් ඉතින් උඹ නාඩේ නින්ග පුතේ. ඌවා ඒ ගෑණි උඹ බඳින්නේ නෑනේ බං. ඔබ ටික දවසක් හිටියම ඌවා උඹ හම්බෙන්නේ. ඊට පස්සේ මම මැදිහත් වෙලා මේ කටයුතු පිළිලලා කරලා දෙන්නම්. එතකන් බගෙදට වෙලා පරිස්සමට හිටහ.
එතකොටයි ආශේනි. ආශේනිකෝ. අනේ අයියා ආශේනිට කරදරයක් නම් කරන්න එපා. බහින්සකේ කී බං. ඒකින්ද තමයි බං උඹට මිනිස්සු මේ වගේ කරන්නේ. අර දේසුතුමා උන්නාන්තට ඇන ගහපු අලු ගෝසුවටත් සමාව දෙන්න කිව්වලු. බතන්නේ වගේ මගේ නංගී. මම ඒකට කිසි අනුතරක් කරන්නේ නැහැ බා. මොන වේ තව ටික දවසක් ඉන්න ඇරලා යන්න ආරෙනවා. ඒ මිනිස්සු ආයි අයියට කරදර කරන්නේ අයියේ. ඔකේ. මලගේ අයියාගේ ජීවිතය කියන්නේ කරදර කන්දකට බා. දැන් මට ඒවා හොරුයි බා. ගහනවා, කපනවා, කොටනවා, ආයෙ ගහනවා. මං ඉස්පිරිතාලෙ ලගිනවා. ආයෙනවා. තලන්න තලන්න අහි වෙන යකඩේ වගේ මම දැන් හරියට අහියේ වෙලා බා. අනික මොනේ මට කරන්න බැරි දෙයක් නෑනේ පුතේ. දැන් මමනේ බං උඹේ තාත්තා. අනේ මට සමා වෙන්න අයියේ. මට සමා වෙන්න. මනිසා ආයෙත් අයියා කරදරේ වැටෙන්න ඕනේ. මට දහස් වාරයක් සමා වෙන්න අයියේ. පිටුනතු ඉඩාන් ලොක්කේ. ඊටනින්ද මේ සේරම දේවල් ලූට අමතක වුණාට පස්සේ ඌ මොහාගනේ. ඊතරම් මොනාඩේ ඉඳා. ඉතින් දැන් තනිපය කියලා. හ්ම්. අද උදේ ටිකට් කැපුවේ. පස්සේ ඉතින් මම බඩු ටිකක් අරගෙන එහෙමම ගෙදර ආවා. මේ වුණාට ඉතින් ඉස්සර නම් ඉස්පිරිතාලේ හිටියොත් කියන්නේ සමින්දියෝ මාව කොහොම හරි ගෙදර ආවන් තරයි කියලා. ටිකට් කැපුවොත් කියන්නේ මොකද? සමින්දියෝ ඔන්න මගේ ටිකට් කැපුවා මාව ගෙදර අරන් පලයෝ කියලා. දැන් හැමදේම වෙනස් වෙලානේ. උඹට මොකද්ද බා වෙලා තියෙන්නේ? ඈ? මොනික රණ්ඩු වෙන්නේ ඉස්කෝලේ යන කාලේ වගේ. හොඳට නා ගන්න ඕනි බා. ඉස්පිරිතාලේ ඌස්නේ යනත් එක්ක. ඌ හොඳට නා ගන්න. හොඳට නා ගන්න. ඔය ඌස්නේ යනකම් නා ගන්න. ඒ සංජීව අයියා ඔය විදියට නාලන ඔයාලගේ උස්නේ යවා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද්ද බං උඹේ කියපු කතාවේ තේරුම? හ්ම්? තමින්දියා උඹට දෙයක් කියන්න තියෙනවා නම් කෙලින් කටින් කියපන්. වහින් ඔරුව නැතුව. දැන් මොකද්ද මං උඹට කරපු වැරද්ද? වැරද්ද? වැරද්ද අහිංසක මාව අන්දන එක. මාව රවට්ටන එක. දැන් කොහොමද අපි උඹව රවට්ටුවේ? හ්ම්? චමින්දෝ නංගි වහබීලා ගෙදර ආව විතරයි බය ජවුසන් නටන්න තියාගන්න එපා මෙතන. ඔව්ටි සංජීව අයලට අපිව පේන්නේ ඉතින් ජවුසන් කාරෝ හැටියටනේ. ඒකනේ ඉතින් අපි මෙහෙම අඳවන්නේ. සංජීව අය මං ආත් කවුරුත් නැති අනාතය අසරණයා. මං සංජීව අය වෙනුවෙන් මගේ ජීවිතේ උනා දෙන්න ලැහැත්ති වෙච්ච එක. එහෙනම් මාව එකකට බිල්ලර දෙන්න එපා සංජීව අය. මොකද්ද බං ඒ හරුපේ? මේ චමින්දෝ මේ
මමගේ අකෞසල නැතුව කියන්න තියෙන දේ තියෙනවා නම් කැලින් කියපන්. හ්ම්? ඔබට ආයි කියන්නේ. සංජීව අර කෙල්ල විශ්වනේ. අර බිස්නස් කාඩ් එකේ දුව. ඈ? උසල උගෙන් සල්ලි ගන්න ඕන කමට මම පවල දුන්නා. දන්නවද උන් මාව අරගෙන ගිහිල්ලා මුළු රෑ කෙලිනේක මට තඩි බෑවා පෙළ ඇයි ඇයි සංජීවයි මට මේ වගේ කළේ මට කියපන් උඹට පිස්සුද කියලා මම මොකටද බං ඒකි උස්සන්නේ අනික බා මුළු රැතිස්සේ මං හිටිය ස්පිරිතාලේ. අවදයක් චමින් දෙව්. ඔබ හොඳට දන්නවා මං බෙල්ල ගහලා ගියත් කවදාවත් කවුරුවත් පාවල දෙන්නේ නැහැ කියලා. හරි? එහෙමනම් මොන මගුලකට දුම්මාව එක්කගෙන ගිහිල්ලා කෙල්ල කොහෙද කොහෙද කියහම මට තඩි බෑවේ. උන්ට අපිව සකයි බා. උන් හිතන්නේ අපි මගුල කඩන්න මේ දේවල් කරා කියලා. හ්ම්. එතකොට සංජීවයට තුන්නේ මගුල කඩන්නද? හ්ම්? මගුලක් කතා කරන්න එපා. හ්ම්. එතකොට සංජීවයි ඔය කෙල්ලේ විශ්වෙම නැහැ. චමින්ද ඔබ දන්නවා මේ සංජීවය එකපාරක් කිව්වා ආයි කියන්නේ මං හිතුව බොල මහ ලොකු චණ්ඩී කියලා. යකෝ බොල හරියට පොල් පිටි හරක්වත් හපන්නේ බා. උඹලම හොඳයි යකෝ අර පල්ලියේ මංගල්‍ය දවසට සාරියක් අඳලා පෙරහැර නටන්න දාන්න. මං කොහේ තරම්නම් බලාපොරොත්තු තියාගෙන හිටියද? ඔය සල්ලි හම්බුණාට පස්සේ මේ ජරා රස්සාව නවත්තලා ඒ සල්ලි පොලියට දීලා ජීවත් වෙනවයි කියලා. සේරම කඹේ කැඩිලා ලිඳට වැටිච්ච බාල්දිය වගේ වුණා. දීපියව් දැන් තොපි මගෙන් බිව්ව අරක් වල සල්ලි සේරම දීපියව්. මාව නරක ගෑණි කරගන්න එපා. දීපියව් සල්ලි. හරි හරි. උඹලිය කටවහගෙන හිටාංගෝ. උඹ මේ මහා සල්ලිය ගැන කතා කරන්නේ. උන් අපිට ගහපු ගැහින්න. ඒකේ දුවගෙන ආවා කැරගුණා කැරගිල්ල. මගේ හක්කට වැදුන වැදින්න මං උඹලට කිව්වනේ යනකොටම ඌ වැඩි හරියන්නේ නැහැ කියලා ඇහුවද නැහැ මං කිව්වා ආපහු දුමු කියලා ඒ ඇහුවද නැහැ මං පොඩි එකක් දැන් උඹල ලොකු වෙන්නේ හරිනේද කරගත්තා නේද ඒ මදිවට මේ පේදුරුවා පේදුරුවට ගහපු ගැහිල්ලට එහෙම්මම මූත්‍රා ගියා මං බලනකොට මූ මූත්‍රා උඩ වැටිලා තුක්කිත චිකි මොනවා කියනවද මන් දන්නේ. එතකොට තොපිලට උන් මුත්‍රා යනකම්ම ගැහුවද බං? ඔව්. එහෙනම් තොපිලා මහලුකුට මෙතන ඉඳගෙන පාරම් බෑනේ. උඹලා මහලුකු හොරුය මංකොල්ලකාරයෝ කියලා. උඹලා හොරු නෙමේ බං. හොර ළමයි. හොර ළමයි. මේ හොර ළමයිනේ. දැන් තොපිලාගේ ගම්වලට ආපහු ගිහිල්ලා අමුතුවෙන් වරිලා ලොකු ළමයි හැටියට හොරකම් කරන්න. පලියව් දැන් ගම්බලාගෙන මේ පැත්ත බලන් බත් කන්න පාතොපි. ලතා මෙහෙම අපි දෙකේ කොලේ දාලා කතා කරන්න එපා. යකෝ අපි වැඩක් බාරගත්තොත් ඒක කරලම තමයි පස්ස බලන්න. අපි මේ සල්ලි ගන්නවා ගන්නවමයි. කොල්ලනේ බල මොකද කියන්නේ? අපි මේ අන්තිම සටන කරමු. ඔව් ගුරුදෙලස අයියා අපි අන්තිම සටන කරමු. ජය වේවා! ජය වේවා! ජය වේවා! කටවහපන්! කරන්නේ හොරකම! අපි හොනු! මංගලකාරයෝ! ඒකට මම අලුත් වචනයක් එක්ක දෙපුවා. අපි මිනේ මරුවා! සල්ලි ගත්ත ගමන් ඉස්සල මරන්නේ කවුද කියලා තෝ දන්නවද?
Kawat kurti. Umbala! Umbala! Udawa. Sama jemaat yuk. Sama jemaat yuk. Abang dikasuk yuk. Soal ini nak buat apa? Kita part up pain ni. Ngapu buat nak kita kisim baru agi tu ni. Oh, itu. Mudahlah ni lah. Kau mat loba ini. Dengan itu balan mudahlah ni. Jeder kisim apa buat ni ada apa ini? Ni, asal tu. Mungkin ya kau salah di depan. Balan. Mungkin buat ni tiada kehel ganti ke tiada buat nak apa? Ani kau buat ni kita baru agi hati dah itu. Tapi mungkin tadi lagi nak. Muka tu mudah lagi tu, kau makai dua. Ini tanah kahat, lalat ni kau sahde dua ini tanah. Kisi berapa? Berapa? Ni? Samudra jumah tu, makai ini berapa? Mahaga uti ini apa? Tiurunar? Mahaga nette? Mahatya gak uti ini kaita berapa? Mana ada mahatyo? Hah? Mana mahatya sali kat tamai? ඒ මහත්යගේ දුව හොයලා දෙන්න මම තැන හොයාගෙන මගේ පුතාව දාලා කෙල්ලෝ බේර ගන්න යනකොට මහත්යගේ අලුගෝ සුටියක් ඇහිලා මගේ රත්තරන් පුතාට ගහලා කෙල්ලෝ වරන් පැල්ලා ගියා ඈ කැතයි මහත්යෝ කැතයි මහත්තර සල්ලි නැහැ කිව්වනම් ඒ ලක්ෂ 50 දීලා මං කෙල්ල වරන් දෙනවා දැන් මහත්තර කෙල්ල හම්බුණාද ඈ මුදලාලි මුදලාලි කලබල නැතුව ඉන්නකෝ Nolong ini anak dino lah, bang kira dia berdak kanu. Orang seorang kollo magi ni, Sanjaya lassen plan kerja, apa yang guna ten? Mama dua berakan ni kerja, mudah ni, laksa mana hati la? Jago mama, bayar putar dek kanu salah sone, mago luar marut dino. Adere, ahasataram.